දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා සියලුම දෙනාට. ඉතින් මේ සතියේ වීඩියෝ ටිකේදී මම ඔයාලට කියලා දෙන්නේ ජාත්‍යන්තර මට්ටමේ සැලොන්ස් වල තියෙන අංග උපාංග සම්බන්ධයෙන් සහ මේ දවස්වල ට්‍රෙන්ඩ් එක එහෙම නැත්නම් ලෝකයේම පිළිගත් රූපලාවන්‍ය සත්කාර එහෙම නැත්නම් රූපලාවන්‍ය සම්බන්ධ දේවල් ගැන ඕගොල්ලෝව දැනුවත් කරන්න මම හිතුවා. මොකද ඒ සම්බන්ධයෙන් තියෙන සිංහල වීඩියෝස් ගොඩාක්ම අඩුයි. ඉතින් ඒ නිසා මම තීරණය කරා මේ සතියේ වීඩියෝස් ටිකෙන් මේ සම්බන්ධව ඕගොල්ලෝව දැනුවත් කරන්න. ඉතින් මේ සතියේ ඒ සම්බන්ධව කරන පළවෙනි වීඩියෝ එක තමයි අද මම ඔයාලට අරගෙන එන්නේ. ඉතින් ඔයාලට මතක ඇති මගේ කොමියුනිටි එකේ මම පෝස්ට් එකක් දැම්මා බොක්ස් එකක් පෙන්නලා මෙන්න මේ බොක්ස් එක පෙන්නලා මේකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේ බොක්ස් එකේ තියෙන්නේ ජෙල් නේල් ආර්ට්ස් වලට එහෙම නැත්නම් ජෙල් නේල්ස් වලට අවශ්‍ය කරන උපකරණ එහෙම නැත්නම් ජෙල් නේල්ස් කිට් එකක් තමයි මේකේ තියෙන්නේ. මම මේක ගෙන්වා ගත්තේ amozon.com එක හරහා. ඉතින් තාම මම මේක කඩලා බැලුවේ නැහැ. ඇවිල්ලා දවස් කිහිපයක් වෙනවා. ඉතින් මම හිතුවා මේක ඔයගලන්ට ඕපන් කරලා පෙන්නලම මේ සම්බන්ධව වීඩියෝස් අරගෙන එන්න. මුලින් වීඩියෝ එකට යන්න කලින් මම කැමතියි ඔයගලන් එක්ක කතා කරන්න මේ ජෙල් නේල්ස් කියන්නේ මොනවද කියලා. ඉතින් ලෝකයේ ගත්තොත් ගොඩාක් කාන්තාවන්ට මේ නියපොතු සම්බන්ධව බොහෝ ගැටලු ඇති වෙනවා. විශේෂයෙන්ම මේ නියපොතු දිගට වවා ගන්න බැරි ගැටලු තියෙනවා. සමහර වෙලාවට ඒවා ශක්තිමත් නැහැ. ඒ වගේම ඒවා එක ගානට තියාගන්න බැහැ කැඩිලා යනවා. ඉතින් ඒ වගේ ගොඩාක් මේ නියපොතු සම්බන්ධ ප්‍රශ්න තියෙනකොට මෙනිකියුර් සැලොන්ස් එහෙම නැත්නම් නියපොතු සම්බන්ධ සැලොන්ස් දැන් යුරෝපයේ ගත්තොත් ඒවට වෙනම ස්ථාන තියෙනවා. දැන් ලංකාවේ නම් අපි ගත්තොත් ගොඩක් වෙලාවට සැලොන්ස් වලනේ මේක කරන්නේ. නමුත් මෙහි යුරෝපයේ ප්‍රංශයේ ගත්තොත් ගොඩක් මේ නේල්ස් වලට වෙනම සැලොන්ස් තියෙනවා. ඉතින් ඒ සැලොන්ස් වලට ගිහිල්ලා තමන්ගේ නේල් ආර්ට් එක කරගන්න පුළුවන්. නේල්ස් ටික සකස ගන්න පුළුවන්. නියපොතු කියන්නේ කාන්තාවක් ගත්තොත් කාන්තාවන්ගේ ලස්සන තවත් වැඩි කරන තැනක්. ඉතින් ගොඩක් වෙලාවට මේ පෙඩිකියුර් වලදී එහෙම නැත්නම් කකුල සම්බන්ධව සත්කාර කරනකොට පෙඩිකියුර් එකකදී අපි නේල් ආර්ට් එකක් කරන එක අනිවාර්යයි. කියුටෙක්ස් භාවිතා කරන එක එහෙම නැත්නම් නේල් පොලිෂ් වලින් ආර්ට් එකක් දාන එක වගේ දේවල් හරිම සරල කාරණා. ඉතින් ඒ වගේ දෙයකදී සමහර අයගේ මේ ආසාත්මිකතාවයන්ට පත් වෙච්ච නියපොතු තියෙනවා නම් අපිට පුළුවන් මේ නියපොතු පවිත්‍ර කරලා ඉවර වෙලා පෙඩිකියුර් එකකදී මෙන්න මේ විදිහට ජෙල් නේල් එකතු කරගෙන නියපොතු සකස් කරගන්න කෘතිමව. ඉතින් ඒක කිසිම හානියක් වෙන්නේ අනවශ්‍ය වෙලාවට අපිට ගලවලා ඉවත් කරගන්න පුළුවන් නේල් එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඒ එක්කම මේවා කැඩිලා යන්න බලන්නෙත් නැහැ. ඉතින් මම හිතුවා ඔයගොල්ලන්ට මෙන්න මේ නේල් සම්බන්ධව කියලා දෙන්න ඕන කියලා. ඉතින් අපි දැන් ගිහින් බලමු කොහොමද මේ ජෙල් නේල්ස් මේ පැක් එක ඇවිල්ලා තියෙන්නේ සහ මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා අපි මේක කඩලා බලමු. ඔන්න දැන් මම බොක්ස් එක අරින්න තමයි ලෑස්ති වෙන්නේ. බලමු මම තාම බැලුවේ නෑ මේක මොනවද තියෙන්නේ කියලා. ඉතින් දැන් තමයි බලන්න හදන්නේ. දැන් හරි කෙලෙව්වා. මෙන්න මේ වගේ බොක්ස් එකක් තමයි තියෙන්නේ ඇතුලේ. දැන් මේක අරගෙන මට නම් හරිම සතුටුයි. මොනවා
කොහොමද තියෙන්නේ? wow. ඉතින් මේ වගේ පොතක් තියෙනවා විස්තර කළා මේ සම්බන්ධයෙන්. මේක තමයි කරන විදිය තියෙන්නේ. කොහොම සවිස්තරව මේකේ තියෙනවා ඔයගලන්ට පේනවා ඇති. පැහැදිලිද? නේලට් කරන විදිය, ජෙල් නේල්ස් කරන විදිය, කොහොමද මේක භාවිතා කරන්නේ කියන හැමදේම මේකේ තියෙනවා. මෙතන තියෙන ඔක්කොම ටූල් සෙට් එක, ෆේක් නේල්ස් තියෙනවා. මේක අපි වෙනම කඩලා බලමු. ඊට පස්සේ මේක තියෙනවා මේ ප්‍රොෆෙෂනල් නේල් ආර්ට්ස් කියලා ගහලා තියෙනවා. මොකද මේක සාමාන්‍ය සැලොන්ස් වල භාවිතා කරන නේල් ආර්ට් කරන්න භාවිතා කරන කිට් එකක් මම මේ ගෙන්නෙව්වේ. මොකද මට පුද්ගලිකව මගේ සැලොන් එකේ වැඩවලට අත්‍යවශ්‍ය වෙන නිසා. ඉතින් මේකේ තියෙන්නේ top code එක ඔයගලන්ට පේනවා ඇති. ඊට පස්සේ මේකේ base code එක තියෙනවා. මේකේ top code එක තියෙනවා. ඒ දෙක තමයි එකේ තියෙන්නේ. ඊට පස්සේ ඒකෙන් තියෙන්නේ. ඊට පස්සේ මේ තමයි ඔයගොල්ලෝ මේක මම පෙන්නන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ දන්න ඇති මොකක්ද මේ කියලා. ඔයගොල්ලෝ නේල් ආර්ට්ස් ගැන උනන්දුවක් දක්වන කට්ටිය දන්නවා මේක මොකක්ද කියලා. තියෙනවා. ඊට පස්සේ මේකේ වයර් කෝඩ් එක තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ ජෙල් ටික. මේ තියෙන්නේ නේල් ජෙල් එක කලර්ස් තියෙනවා එක කලර්ස් වලින්. ඒ වගේම වර්ග තියෙනවා. ඇත්තටම මම ගොඩක් ආසයි මේ ටීම් කිට් එකට. මම ගොඩක් මේ ගැන හෙව්වා. හොයලා ඉවරලා තමයි මම මේක ගෙන්න ගත්තේ amazon.com එකෙන්. ඊපස්සේ මෙතන තියෙනවා ජෙල් නේල්ස් හදන්න අවශ්‍ය කරන ඒවා තමයි මේකේ තියෙන්නේ. ඊට පස්සේ මේ ඩිසයින්ස් වලට අවශ්‍ය කරන ඒවා. ඊළඟට මේ මෙනිකියුර් ටූල්ස් ටික මේ තියෙන්නේ. මෙවෙන් අපි නේල්ස් ආර්ට් කරන විදිය ඉදිරියේදී බලමු. ලස්සන ඒවා තියෙනවා. මට හරි ආස හිතුණා. මේ මෙනිකියුර් ටූල්ස් මේ තියෙන්නේ. මේකෙන් තමයි ජෙල් ඇප්ලයි කරන්න ගන්නෙ මේ ටූල් එකෙන්. මේ පැත්තේ තියෙනවා බ්‍රෂ් එක.
ජෙල් එක nail එකට හදාන්න ගන්න පෙන්සිල් එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන brush එක ඔයගොල්ලෝ දන්නවා ඇති. දන්නේ නැති කට්ටියට ඉදිරියේදී මේකෙන් අපි වැඩ කරනකොට බලමු. මේකේ තමයි ජෙල් nails අරගෙන අපි nail එක දිග ප්‍රමාණය හදාගන්න තියෙන pad එක මේ තියෙන්නේ. tool pad එක. ඉතින් මේ තියෙන්නේ nail එක දිග කරගන්න. ඒ කියන්නේ gel එක දිග කරගන්න එන liquid එක මේ තියෙන්නේ. මම හිතන විදිහට මේ තියෙන්නේ මේක ඔයගොල්ලෝ දන්නවා. ඉතින් ඔන්න ඔය ටික තමයි තියෙන්නේ box එකේ. ඉතින් ඔයාලට පැහැදිලි වෙන්න ඇති මොනවද මේ ජෙල් nails kit එකක් ඇතුලේ තියෙන්නේ කියලා. ඔයගලන්ට මේක සම්බන්ධයෙන් වීඩියෝස් මම ඉදිරියේදී අරගෙන එන්නම් කොහොමද තනියම ජෙල් nail එකක් කරගන්නේ වගේ දේවල් සහ nail art සම්බන්ධව අපි දැනගන්න ඕන දේවල් මොනවද කියලා ජාත්‍යන්තර මට්ටමින් එහෙම නැත්නම් ලෝකයේ පවතින nails සම්බන්ධව ඉගෙන ගන්නකොට අපි මොනවද දැනගෙන ඉන්න ඕන කියලා බේසික් knowledge එක. ඒ කියන්නේ මූලික දැනුම ටික මම ඔයගලන්ට ලබා දෙන්න කැමතියි. එහෙමනම් මේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. ඉතින් ඔයගොල්ලෝ ජෙල් nails වලට කැමති නම් ඔන්න ඉදිරියේදී ජෙල් nails ගැන අපි ඉගෙන ගමු. ඒ වගේම ඔයගලන්ට මේ වගේ දේවල් සම්බන්ධව වැඩිදුර ඔයගලන්ට අධ්‍යාපනයක් ලබා ගන්න අවශ්‍ය නම් ඔයගලන්ට පුළුවන් තිසු academy එකත් එක්ක එකතු වෙන්න. මම හරහා online beauty course එක ඔයගලන්ට කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ කැමති ඕනම course එකක් මගෙන් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඒ සම්බන්ධව මට ඊමේල් කරලා විස්තර දැනගන්න පුළුවන්. එහෙමනම් වැදගත් වීඩියෝ එකක් එක්ක ඉක්මනින්ම නැවත හමු වෙන්න.